ලිතක් බලාලා නැකත් සොයාලා කිරි උතුරනවා ගේ මැද්දේ 12 වසක් දැන් ගෙවී ගිහිල්ලා ලැබුවා ලැබුවා අවුරුද්දේ 12 වසක් දැන් ගෙවී ගිහිල්ලා ලැබුවා ලැබුවා අවුරුද්දේ. ඉතින් යාළුවනේ, තව දින කීපයකින් උදා වීමට නියමිත සිංහල හා හින්දු අලුත් අවුරුද්දට තුන් සිංහලයම ලහි ලහියේ ලක ලෑස්ති වන මේ මොහොතේ මං මේ සූදානම් වන්නේ අපේ සියලුම අනුලාවියන්ට සුබ පණිවිඩයක් ගෙන එන්නයි. ඒ තමයි අවුරුදු ගණනාවක් මුළුල්ලේ සිටම සිංහල හා හින්දු අලුත් අවුරුද්දට අප පාසලේ අනුලාවියන් විසින් නොවරදවාම ඉතාමත් ප්‍රීතියෙන් පවත්වනු ලබන අවුරුදු උත්සවය මෙවරත් අප්‍රේල් මස 11 වන දින සිකුරාදා දින උදෑසන සිට අප පාසල් පරිසරය තුළ පැවැත්වීමට සියලුම කටයුතු සූදානම් කරලායි තියෙන්නේ. විවිධ ජන ක්‍රීඩා, ජන නැටුම්, ජන ගී ආදී බොහෝමයක් ගෙන් පිරී පිරී යන මෙදිනට ඒ සුන්දර අවුරුදු අසිරිය විඳ ගන්නට මේ සියලුම අනුලාවියන්ට කරන ඇරයුමයි මේ.